අම්මාට කොහොමද? ආ කොහොමද? ආ දෙකක් ගත්තා නේ. ආ මේ මොකද මේ කෝ පොඩ බලන්න. මං සින්දු කියනවා. බහින් පොඩ බලන්න. ගායක කොම්ද? තෝම්සන් පෙරේරාට ඔබගේ සහාය ලබා දෙන්න. ඔයා ගායකයෙක්? ආ වයස කීයද? 66යි. 66යි. ඔව්. සින්දු කියනවා. ඔය සින්දු කියන්නේ? නෑ මේ තිරකථන ගානේ ෆොටෝ එක. ආ මේ සින්දු කියනවා නේ. ඔව්. අද කොයි සින්දු කිව්වේ? අද මං දැන් දැන් මෙතන අතන ප්‍රසිද්ධිය. ඔව්. ජනනී අර මේ. ඔව්. දැන් දැන් සංස්ථාවක තියෙන. ඔව්. ඒක ගැහුවා තව පන්සලක ගැහුවා. ආ මේ බයික් එක නේ? ඔව් ඔව්. ආ මේකනේ ජීවත් වෙන්නේ. ඔව්. ජීවත් වෙන්නේ පොඩ්ඩක් කියන්නකෝ. මං ජීවත් වෙන්නේ සින්දු කියලා මොනවා වෙයිද? ආ මහන්සි වෙලා. දැන් වයස කීයද කිව්වේ? වයස 66. 66. මගේ මොකක් හරි උදව්වක් ඕන. හොඳයි. ඒ කියන්නේ ඔයාට මේ වගේ වෙලාවේ මොකද්ද ඔයාට ඕන උදව්ව කියන්නේ? ඔය තියෙන්නේ මොකක්ද? අර පොඩි ඒක දාගෙන යන්න ඒකයි පොඩි සෙට් එකක්. ඔව්. නෑ ඊට වඩා දැන් ඔයාට ක්ෂණික උදව්වක්. ඒ කියන්නේ මොන ඔයාට මේ ගෙදර මොන හරි ගෙදර මොන අගහිකම් තියෙනවද? ගෙදර අගහිකම් තියෙනවද? නෑ ඉතින් මං ඉන්නවා ඉතින් අපේ නෑ ගෙදර එක මං ඉන්නේ. ඔව්. මේ කාමරේ ඉන්නවා ඉතින්. ඔව්. ඔයාට මොකද්ද ඕන උදව්ව? නෑ ගෙයක් හම්බුණා නම් ඒත් හරි. ආ? ගෙයක් හම්බුණා නම් හොඳයි. ගෙයක් හදලා දෙන්න. ආ ගෙයක්. ඔව් මේ සැම්සන් මාමා එතකොට සැම්සන් නේද? සොම්සන්. ආ සොම්සන් සින්දු කියනවා. සින්දුවක් කියමු. කියන්න බලන්න. නියඹ වනයේ ඊ අඬ පතුරා කාවද අමතන්නේ ලස්සන මූණට ඇස්වා දෙන්නද ඔය හැටි එන්නේ මිහිවට දෙවාගෙන ඇවිදින තාලෙට. හරි එල එ මේ සැම්සන් මාමා කන්ටැක්ට් කරගන්න ෆෝන් නම්බරයක් තියෙනවද? ඔව්. ආ දෙන්න ෆෝන් නම්බරේ. 0 7 66. මොකද්ද 0 0 7 66. 0 7 66. 66 22. 22. 79. 79. 83. 83. හරි. Facebook එකේ මගේ ඒවා. ආ එහෙම ආ එහෙමද? හරි. සැම්සන් මාමා එහෙනම් ඔයා මේක තියාගන්න. මේක තියාගන්න පොඩි උදව්වක් දෙන්නම් මං. මේ මේක තියාගන්න. හරි. හරිනේ? එහෙනම් පරිස්සමෙන් යන්න සැම්සන් මාමා. හරි එතකොට මේ සැම්සන් මාමාට සින්දු අහන්න ඕන කැමති අය ඉන්නවනම් සැම්සන් මාමාට අනිවාර්යෙන් උදව්වක් කරන්න දැකලා. නේද සැම්සන් මාමා? එහෙනම් පාත් දාන්න. පා. හරි. ආ කියන්නේ මට ඊයේ කිව්ව පෙර දෙක උදව් කරන කතාවක්. ආ, හරි. මේ තාම සෙට් එක හම්බ වෙන සෙට් එකක් දෙන්නම් තමයි කිව්වේ. ආ, හරි. අපි එහෙනම් යනවා. හරි. හරි. ඔයා යන්න. හරි. යන්න. හරි. අද සතුටුයි. සතුටුයි සතුටුයි සන්තෝෂ. ආ? හරි. ඔයා සතුටු නම් එච්චරයි. හරි..